ආයුබෝවන් සුබ දවසක් කියලා පිළිගන්නවා ආදරණීය යාළුවෝ හැමෝම අදත් අපේ YouTube channel එකට. ඉතින් වෙනද වගේම අදත් ඔයාලා එකතු වෙන්නේ ටෙක්නෝ ටියුටි YouTube channel එකත් එක්ක. ඉතින් දවස් 4කට 5කට වගේ පස්සේ තමයි අතට මේ වීඩියෝ එකක් අරන් එන්නේ. පොඩි කාර්යබහුලත්වයක තමයි හිටියේ මේ දවස් ටිකේ. සමාවෙන්න ඕන. ඉතින් අද කතා කරන මාතෘකාවට යන්න කලින් පුංචි මතක් කිරීමක් පුංචි ලියුමක් තියෙනවා. මේ වෙනකන් අපේ channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරලා bell icon එකත් all කරලා තියාගන්න. ඒ වගේම description එකට යන්න description එකේ සම්පූර්ණ විස්තරය තියෙනවා. contact numbers තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඒ හරහා අපිව සම්බන්ධ කරගෙන ඔයාලට අවශ්‍ය තොරතුරු දැනගන්න. හරි. අද කතා කරන්නේ over under strategy එකක over under trade type එකක under entry එකක් ගන්න විදිය මේක ටිකක් ලොකු return rate එකක් දෙන එකක්. ඉතින් ඔයාලා දන්නවා රිටර්න් රේට් එක වැඩි කියන්නේ රිස්ක් එක ටිකක් වැඩි. ඒ නිසා මේකට අපි අනිවාර්යයෙන්ම මනි මැනේජ්මන්ට් එක පාවිච්චි කරනවා. ඉතින් වැඩි කතා අවශ්‍ය නැහැ. අපි යමු වීඩියෝ එකට කොහොමද මේක කරන්න කියලා බලන්න. ඉතින් ඒ වගේම පොඩ්ඩක් මතක් කරන්න ඕනේ ට්‍රේඩින් කියන්නේ රිස්ක් එකක්. මම හැමදාම කියනවා අතේ තියෙන සියලු මුදල් යොදවන්න එපා. ලෝන්ස් අරන් තියෙනවා නම් ඒව යොදවන්න එපා. ඔයාලා මේකට ගන්න මොනවා හරි අවදානමක යොදවල ලාභයක් ලබන්න යම් කිසි මුදලක් තියන් ඉන්නවනම් අන්නේ මුදල් පමණක් මේකට ආයෝජනය කරන්න. හරි. මෙතනින් එන මාකට් එකට මෙතන අපි මේ මාකට් එක වෙනස් කරගන්නවා volatility 100 index market එක trade type එක over under ඊට පස්සේ මෙතන ටික්ස් 5යි මේක ටික්ස් 5ක එන්ට්‍රි එකක් විදිහට තමයි ගන්නෙ. මෙතන LDP එක දාගන්න 3 විදියට. රයිට්. ඊට පස්සේ මම මෙතනින් එක දාගන්නවා අපිට බලා ගන්න පේ අවුට් කොහොමද කියලා. රයිට්. අපි මෙතන ගන්නේ අන්ඩර් එන්ට්‍රි එක පමණයි. මේක ඕවර් කියන එක ගන්නෙ නැහැ. රයිට්. ඒක පැහැදිලිව මතක තියාගන්න. හරි. ඊට පස්සේ අපි බලමු අපේ මනි මැනේජ්මන්ට් එක ඕපන් කරගෙන දැන් මෙතන පේ අවුට් එක පෙන්නනවා 3.23. රයිට්. මෙතනින් ඕපන් කරගන්න මනි මැනේජ්මන්ට් එක ඕපන් කරගෙන මෙතන කැපිටල් එක රිස්ක් කැපිටල් එක දානකොට ඔයාලා මෙතන දෙන්න ඔයාලගේ account එකේ තියෙන කැපිටල් එකෙන් 150කටත් අඩු වගේක්. මොකද මේක අපි තමයි රිස්ක් එකේ තියන්නේ. යම් කිසි loss එකක් ගියොත් ඔයාලට මේ කැපිටල් එක නැති වෙනවා. රයිට්. මම මේ ඩොලර් 10ක් කියලා මේක දාගෙන ඉන්නේ. ට්‍රේඩ් 10ක් ගන්නවා. මම මේකෙන් 2යි වින් කරන්නේ. ට්‍රේඩ් 2යි වින් කරන්නේ. රයිට්. මොකද මේක රිස්කි. ලොකු ගාණක් ගෙවනවා. ට්‍රේඩ් 2යි වින් කරන්නේ. එතකොට ඔයාලට පේනවා මේ දෙක වින් කරාම මගේ කැපිටල් එක ඩොලර් 11.56 දක්වා වැඩි වෙනවා. ප්‍රොෆිට් එක 115.6 වැඩි වෙනවා. කියන්නේ ප්‍රොෆිට් එක ඩොලර්ස් වලින් ගත්තම ඩොලර් 1.56ක් දක්වා මගේ ගිණුමට එකතු වෙනවා. රයිට්. එතකොට පළවෙනි ස්ටේක් එක ගන්න තියෙන්නේ මෙතන 0.51. අපි ඒකත් දාගමු 0.51. හරි. අපි බලමු දැන් කොහොමද මේකේ මේ ඩිජිට් අන්ඩර් එන්ට්‍රි එක ගන්න කියලා. හරි. ඔයාලා බලන්න මෙන්න මෙතන මේ අන්තිම ඉලක්කම මේ ලාස්ට් ඩිජිට් එක මේක 0.12 කියන ඉලක්කම් 3න් ඉලක්කම් 2ක් එක ළඟ එන්න ඕනේ 0.12 කියන ඉලක්කම් 3න් ඉලක්කම් 2ක් එක ළඟ එන්න ඕනේ. ඒ කියන්නේ අපි LDP එක අරන් තියෙන්නේ 3. එතකොට 3ට අඩු ඉලක්කම් 3යි තියෙන්නේ. ඒ තමයි 0.12. මෙන්න මේ 0.12 කියන ඉලක්කම් 3න් 2ක් එක ළඟ එන්න ඕනේ. අපි ඊට පස්සේ මේ 5 tick වලින් ඩිජිට් අන්ඩර් එක පර්චේස් කරනවා. මේක අපි ඕවර් එක ගැන කතා කරන්නේ නැහැ. අන්ඩර් එක විතරයි. අපි මේ අන්ඩර් එක පර්චේස් කරනවා. රයිට්. අපි බලමු අපිට අවස්ථාවක් එනකම් පළවෙනි එන්ට්‍රි එක ගන්න 0.12 කියන ඉලක්කම් 3න් 2ක් එක ළඟ එන්න ඕනේ. 2 ඇවිල්ලා 3 ආවට වැඩක් නැහැ. මොකද 3 තමයි අපි සිලෙක්ට් කරලා තියෙන LDP එක විදියට. බලමු 2 අවස්ථාවක් නැහැ තවම. අපි බලමු
අපිට කොහොමද මේකේ අවස්ථාවක් එන්නේ කියලා. ඉතින් සමහර විට ටික වෙලාවක් යයි මේක ගන්න අපිට මේක ඉවර වෙන්න. නමුත් එන්ට්‍රීස් දෙකක්නේ අපි මෙතන වින් කරන්න ප්ලෑන් කරලා තියෙන්නේ. ඉතින් මේ දෙක එක ළඟ වින් කරගන්න පුළුවන් වුණොත් අපිට මේ ලෙසන් එක ඉක්මනට ඉවර කරගන්න පුළුවන්. මට මේක ඔයාලට ඉක්මනට පෙන්වන්න පුළුවන්. අවස්ථාවක් නැහැ. 2 5 තාමත් නැහැ. අවස්ථාවක් නැහැ. 3වට ගන්න බෑ. 3ට පහළ ඉලක්කම් 3න් දෙකක් තමයි එන්න අවශ්‍ය වෙන්නේ. එක ළඟ එන්න ඕනේ දෙකම. තවත් අපිට අවස්ථාවක් නැහැ පළවෙනි එන්ට්‍රි එක ගන්න. 1 5 අවස්ථාවක් නැහැ. බලමු අපි. තවමත් නැහැ. ඉතින් මේක පොඩි වෙලාවක් යන වැඩක්. මොකද ටික වෙලාවකට පස්සේ තමයි කියන්නේ අර එක ළඟ එන්නේ නැහැ කීයටවත් අර. එක ළඟ එන ඉලක්කම් දෙකක් ආවට පස්සේ ආයි තව දෙකක් එහෙම එන්නේ නැහැ. ඉතින් අපිට ටික වෙලාවක් මේක ඉන්න වෙනවා අපිට අපේ එන්ට්‍රි පොයින්ට් එක ගන්න ඒ අදාළ නම්බර්ස් දෙක එනකන්. බලමු. ඉතින් මේක අපි ප්ලෑන් කරන්නේ දෙකයි වින් කරන්න. ඔයාලට මම මුලදී කිව්වා. මොකද මේක හයි රිස්ක් ස්ට්‍රැටජි එකක්. ඒ නිසා මේක දෙකයි අපි ප්ලෑන් කරන්නේ. බලමු. 8ක් ලොස් වෙන්න කියලා අපිට යන්න පුළුවන්. රයිට්. පළවෙනි එන්ට්‍රි එක වින් කරා. ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන 7.51න් ගත්තේ. ප්‍රොෆිට් එක එකයි 7.12ක මුදලක් අපිට ලැබිලා තියෙනවා. මම ඒක මෙතනින් දාගන්නම් W විදියට. ඊට පස්සේ අපිට පෙන්වන්නේ 0.718න් ගන්න. රයිට්. මම දැන් මෙන්න මෙතනදී මෙහෙම දෙයක් ඔයාලට කියනවා. අපිට මේක පෙන්වන්නේ $1.756 නේ. 1.756. ඒතර මෙතන පළවෙනි එකෙම අපිට 1.715ක් ඇවිල්ලා තියෙනවා. මෙන්න මේ වගේ ආවොත් මම කියන්නේ මේක මෙතනින් නවත්තලා මේ ප්‍රොෆිට් එක අතට ගන්න. මොකද 0.18න් අපිට එන්ට්‍රීස් ගන්න දෙන්නේ නැහැ. මේක එන්ට්‍රියක් ගන්නව නම් ගන්න පුළුවන් 0.735න්. රයිට්. ඒ නිසා මම කියන්නේ මේක ලොකුවට කන්සිඩර් කරන්න එපා. මේ 1.715 අතට අරගෙන මේක නවත්ත ගන්න. නිකන් හරි මේක ලොස් වුණා නම්. රයිට්. නිකන් හරි මේක ලොස් වුණා නම් ඊළඟට 7.66න් ගන්න වෙනවා. අන්න එන්ට්‍රි එක අරගෙන මේකේ දෙකක් වින් කරනකම් පල්ලෙහාට අරගෙන යන්න. ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. නමුත් දැන් මෙතන පළවෙනි එකම වින් කරොත් මේ 1.715 අරගෙන මේක නවත්තන එක තමයි මම කියන්නේ හොඳම දේ. මොකද ඊළඟ එක අඩු වගේකින් ගන්න තියෙන්නේ. ඒ වගේම අපිට ප්ලෑන් වෙන ප්‍රොෆිට් එක 1.756යි 1.715ක් ලැබිලා තියෙනවා. 7.41ක වගේ වෙනසක් තමයි තියෙන්නේ. ඉතින් මම හිතන්නේ ඒක වැඩිය හිතන්න හොඳ නැහැ. හරි. අපි ඒ වුණාට තව එන්ට්‍රි එකක් ගමු බලන්න මේ 0.735 දාලා මෙන්න මේ විදියට මේක ලොස් වුණොත් මම මේක දිගින් දිගට අරන් යන්නේ නැහැ. මොකද අතන 718 නේ අපිට ගන්න තිබුණේ. 718න් ගන්න ඕන එකක් 735න් අරගෙන මැනේජ්මන්ට් එකට දෙන්න බෑනේ. දැන් මේක 718න් ගන්න ඕන එක 735න් අරන් මෙතන මේක ලොස් වුණොත් මේක එල් කියලා දාලා ගියාට මේක මැනේජ්මන්ට් එක හරියට වැඩ කරන්නේ නැහැ. මම හිතන්නේ ඒක ඔයාලට පැහැදිලි ඇති. ඒ නිසා මේ 35 එක ලොස් වුණොත් මම එකකින් එහාට කන්ටිනියු කරන්නේ නැහැ. මම නිකන් ඔයාලට මේක ජස්ට් නිකන් දාලා පෙන්නන්නේ කොහොමද මේක වෙන්නේ කියලා. හැබැයි ලොකු වෙලාවක් ගියොත් මෙතන නම්බර්ස් දෙකක් එන්න බලමු අපි තා එක එන්ට්‍රි එකක් ගන්න. ඉතින් ස්ට්‍රැටජි එක ස්ට්‍රෝං. ඔයාලට ඒක පැහැදිලි වෙයි. ඔයාලා මැනුවල් ඩිමෝ එකේ මේක කරන්න. ඩිමෝ එකේ කරාට පස්සේ ඔයාලා නිකන් දාන්න. මැනේජ්මන්ට් එක නැතුණත් කමන්නේ. ඩිමෝ එකේ නිකන් දාන්න. දැම්මට පස්සේ ස්ට්‍රැටජි එක ඔයාලට සෙට් වෙයි. මේක වැඩ කරනවද නැද්ද? මේක වැඩ කරන්න පුළුවන්ද බැරිද? අන්න ඊට පස්සේ මැනේජ්මන්ට් එක යූස් කරලා ඩිමෝ එකේ කරන්න ඔයාලගේ රියල් කැපිටල් එකේ තියෙන ගාණෙන් 50ක් ඊට අඩු ප්‍රමාණයක් රිස්ක් කැපිටල් එක විදියට දාලා ඩිමෝ එකේ ප්‍රැක්ටිස් කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් හරියට කන්ෆර්මේෂන් එක අරගෙන රියල් එකට එන්න මේ ස්ට්‍රැටජි එකේ වැඩ කරනවද නැද්ද කියලා තීරණය කරන්න. රයිට්. ඉතින් අවස්ථාවක් නෑ තවම. මම හිතන්නේ පළවෙනි එක පෙන්නුවා. ඔයාලට මම හිතන්නේ ඒක පැහැදිලි ඇති. ඉතින් මම හිතන්නේ මේක ලොකුවට තව එන්ට්‍රීස් ගන්න අවශ්‍ය වෙයි කියලා. මම ඒක ලොස් වුණා නම් මම ඒක දිගට අරගෙන එනවා පල්ලෙහාට. නමුත් ඒක එතනින්ම වින් කරපු නිසා මම හිතන්නේ මම ඔයාලට ස්ට්‍රැටජි එක පෙන්නුවා. මේක පුරුදු වෙන එක ඔයාලගේ වැඩක්. එන්ට්‍රි එකක් ගත්තා මම. අපි බලමු. ඉතින් මේක වින් කරත් ලොස් වුණත් මම මේ සෙෂන් එක මෙතනින් නතර කරනවා. මොකද අපි 10න් 2යි වින් කරන්න ප්ලෑන් කරලා තියෙන්නේ. රයිට්. ඒක ලොස්. හරි. ඒක හිතන්න දෙයක් නැහැ. මං ඉන්නේ ඩිමෝ account එකේ. එතකොට මෙතන වින් කරපු පළවෙනි එක. දැන් මේක ලොස් වුණා නම් අපි අනිවාර්යයෙන්ම පල්ලෙහාට කරගෙන යන්න ඕනේ. දෙකක් වින් කරනකන් යන්න ඕනේ.
right. එතකොට මේ බලන්න මේ වගේ ලොකු රිටර්න් රේට් එකක් තියෙන හයි රිස්ක් ස්ට්‍රැටජි වලට රිස්ක් කැපිටල් එක දෙද්දි පුළුවන් තරම් අඩුවෙන් දෙන්න. ඔයාලගේ කැපිටල් එකෙන් 105ක් දුන්නත් කමන්නේ. දැන් මේක ඩොලර් 10ක් තියෙන කැපිටල් එක නම් මේ ඩොලර් 5ක් එහෙම දාලා මේක කරන්න අමාරුයි. මොකද මෙතන 5 දැම්මට පස්සේ මෙතන 726යි පෙන්වන්නේ. ඒතකොට එහෙම කරන්න අමාරුයි. ඒතකොට එහෙම වුණොත් අපිට ඩොලර් 10ම දෙන්න වෙනවා. ඊට අර ටිකක් ලොකු කැපිටල් එකක් තියෙන ගන්න මේ අඩු ගාණක් දෙන්න. රයිට් ඩොලර් 10ක් දුන්නත් ගැටලුවක් නෑ ඔයාලට. මොකද මෙතන ඩොලර් 1යි 750ක් ප්‍රොෆිට් වෙනවා. මේ වගේ සෙෂන්ස් 4ක් කරගත්තත් ඔයගොල්ලොන්ට ඩොලර් 6ක් විතර දවසට ඇවිල්ලා. රයිට්. හරි. මම එහෙනම් මේ සෙෂන් එක මෙතනින් නතර කරනවා. මම ඔයාලට පෙන්නපු එක පැහැදිලි ඇති කොහොමද මේ එන්ට්‍රි එක ගන්න කියලා. ඔයගොල්ලෝ එක ඩෙමෝ එකේ ප්‍රැක්ටිස් කරන්න. මේක රිස්කි. ආයෙ බොරු කියන දෙයක් නෑ. මේක රිස්කි. හැබැයි හරියට වැඩේ කරගත්තොත් ඔයාලට දෙයක් කරගන්න පුළුවන්. රයිට්. ඒක ඔළුවේ තියාගන්න. අනිවාර්යයෙන්ම ඩෙමෝ එකේ ප්‍රැක්ටිස් කරන්න නිකන් දාන්න මුලින්. නිකන් ඔයගොල්ලෝ මේක නම්බර්ස් දෙක බලලා නිකන් මේක යන්න එක පර්චේස් කරන්න. ඊට පස්සේ මනි මැනේජ්මන්ට් එක ගන්න. මනි මැනේජ්මන්ට් එක අරගෙන මනි මැනේජ්මන්ට් එකට දාගන්න ඔයාලගේ කැපිටල් එක. කියන්නේ රියල් එකේ තියෙන ගාණෙන් රිස්ක් කැපිටල් එකට කීයක් දානවද කියලා බලලා ඒක දාගන්න. ඒක දාගෙන ඊට පස්සේ ඒකෙත් ට්‍රේඩ් කරලා පුරුදු වෙලා රියල් එකට එන්න. රයිට්. මේක රිස්කි ආයෙත් කියන්නේ ඒ නිසා තමයි මේ එන්ට්‍රීස් 10කින් දෙකක් විතරක් වින් කරන්න ප්ලෑන් කරන්නේ. හරි. එහෙනම් අද සෙෂන් එක මෙතනින් නවත්තනවා. අද මේ ලෙසන් එක ඉවරයි. තවත් අලුත් වීඩියෝස් කීපයක් තියෙනවා. රොබර්ට් කෙනෙකුත් ඉන්නවා. ඉතින් ඒ වයින් අපි නැවත හමු වෙමු හැකි ඉක්මනට. අදට ඔයාලගෙන් සමුගෙන යනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්. ජයග්‍රාහී දවසක්. ඒ වගේම මේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. subscribe කරලා bell icon එකත් all කරලා තියාගන්න. right. ජය වේවා.